Sonala, good morning. Good morning. අද අපි යනවා කොහෙද යන්නේ අද අපි? අද අපි යනවා රෝමිට ඉතාලිය වලට යනවා. දැන් ඩසල්ඩෝෆ් එයාපෝට් එකට යන්න හදන්නේ. දැන් වෙලාව උදේ 9ට 10යි. අපි ෆ්ලයිට් එක තියෙන 10:00ට ඉක්මනට යන්න ඕනේ. අපි යන්නේ මගේ යාළුවගේ තාත්තා තමයි ඩ්‍රොප් කරන එයාපෝට් එකට ගිහිල්ලා ඉතින්. ඉතින් අපි ඕගලන්ට මේ වීඩියෝ එකෙන් හම්බෙන්නේ ඊටු කැලේ තියෙන ඔක්කොම රෝම් වල. ඉතින් වීඩියෝ එක දෙකටම බලන්න.ගේ මත් දීලා එයාපෝට් එක ඇතුළට ආවා රකුණ එයාපෝට් එකටදී අපි එයාපෝට් එකට ගිහලා 9:45යි 10:35 ෆ්ලයිට් එක 9:45ට එයාපෝට් එකට ආවේ දුවගෙන ආවා ඒ අපි බෑග් චෙක් ඉන් කරෙත් අපි හෑන්ඩ් ලගේජ් ට්‍රැෆික් එකක් තිබ්බනේ පාට ට්‍රැෆික් එකක් තිබ්බේ අපි හෑන්ඩ් ලගේජ් එක විතරයි අරන් ආවේ ඒකෙන්ද හොඳයි බෑග් චෙක් ඉන් කරන්න තිබ්බේ නැහැ අපි ගේට් එකට ආවා දැන් ගේට් එක ගාවින් බඩගින්නක් තියෙනවා මොනවද කන්න ගන්න ඕනේ කොෆි එකක් ගන්නන්නේ කොෆි එකයි මේ කන්න මොනවද ගන්න මම පොඩක් වීඩියෝ කරා සුනාල දුවගෙන එන එක එහෙනම් චාටර් වීඩියෝ එකක් එන්න ඕනේ දුවගෙන එන එක පොඩක් වීඩියෝ කරා මගේ පර්ෆියුම් එක ගත්තා පොඩක් දුකයි පර්ෆියුම් එක ගත්තා සිකියුරිටි එකෙන් පර්ෆියුම් එක ගත්තා දැන් ඊට වඩා ෆ්ලයිට් එකේ යන්නේක වටිනවා අපිට මේ වෙලාවේ Hi this is chicken the red one no chicken this is it's egg and cheese yeah क्या मारम रहा है यो हाँ सैमी कैमल अभी आइए ना अभी आप ही दवा तो देखेंगे आप हो Sorry, it's completed. फ्रैंकफर्ट वल्ले इंदला रोम वलට ලෑන්ඩ් කරා දැන් අරයිවල් එකේ ඉන්නේ අරයිවල් එකෙන් දැන් ඇවිදන් යන ගමන් ඉන්නේ පල්ලෙහාට ගිහිල්ලා අපි මෙතනින් ට්‍රේන් එකක් ගන්න ඕනේ රෝම් සිටි එකට ඒ කියන්නේ රෝම් වල තියෙන මෙයින් සෙන්ට්‍රල් ස්ටේෂන් එකට දැන් ඒකට යන ගමන් ඉන්නේ මගේ යාළුවගෙන් මම අහගත්තා මොනවද ගන්න ඕන ට්‍රේන් එක කියලා ආකුවා මෙයින් ස්ටේෂන් එකට ට්‍රේන් එකක් ගන්න කියලා එතනින් පස්සේ තව අපිට මෙට්‍රෝ එකේ තව බස් එකක් ගන්න තියෙනවා ගෙදරට යන්න යන් අපි එළියට ගිහලා බලමු කොහොමද තියෙන්නේ කියලා. අපි මොකද බෑගේජ් චෙක් ඉන් කරේ නැති හින්දා අපිට බෑගේජ් ගන්න දෙයක් නැහැ. යාළුවෝ කෝල් කරනවා. right train ticket එක ගත්තා යුරෝ 14ක් යුරෝ 15ක් යනවා එකකට එක්ස්ප්‍රස් train එක තමයි ගත්තේ main station එකට යන්න main terminal එකට. ඒක තමයි fastest විදිය. ඉතින් අපි හිතුවා අනිත් එක යුරෝ 5ක් 6ක් වෙනවා ඊට වඩා හොඳයි මේක ගන්න කියලා අපි මේක ගත්තා. මේ තියෙන ටිකට්ස් දෙක එකක් 1.50 යුරෝ විනාඩි 100ක් යනකම් යූස් කරන්න පුළුවන්. ඒ කියන්නේ අපි එකපාරක් මෙට්‍රෝ එකේ ගියොත් තව විනාඩි 100ක් ඇතුළත බස් එක යන්නත් පුළුවන් එකපාරක්. හරි අපි මෙතනින් බැස්සා දැන් ට්‍රේන් ස්ටේෂන් එකේ අන්තිම ට්‍රේන් ස්ටේෂන් එකෙන් බැස්සා මේකට කියන්නේ කොන්කාඩෝරෝ කියලා. ඉතින් මේ ට්‍රේන් ස්ටේෂන් එකෙන් බැලලා තමයි අපි බස් එකේ යන්න ඕනේ. දැන් මෙතනින් බහලා දැන් බස් එක ගන්න තැනට තමයි යන්නේ. ෆස්ට් ටයිම් මේ ඉතාලිය ඇවිල්ලා තින්නේ කිසිම දෙයක් දන්නේ නැහැ.
යාළුවා කිව්ව එකපාරක් යාළුවගෙන් අහගත්තා ඒ විදිහ තමයි මේ දැන් මේ යන්නේ. යා හැබැයි මේ එච්චරම අමාරු නෑ හොයාගන්න පොඩ්ඩක් දුර ඇවිදින්න තිබ්බ හැබැයි. අපි සිටි එකට යන්න හිතාගෙන ඉන්නවා. හිතාගෙන ඉන්නව නෙවෙයි යනවා උදේ පාන්දර. දැන් හවස් වෙලා හින්දා යන්නේ. හවස් කියන්නේ දැන් වෙලාවටමාරයි. ඔව්. ඉතින් හවස් වෙලා අපි ආපු හින්දා අපි අද එළියට යන්නේ පොඩක් රිස්ක් කරලා. පොඩි වෝක් එකක් දාන්න ආවා. ඔව් පොඩි වෝක් එකක් දාන්න ආවා. මේ අයිගෙන් සුනාල්. හරියට. ඉතින් ලස්සනයි නේ මේ පිටිපස්සේ පේන මේ ෆීල්ඩ් එකත් හරිම ලස්සනයි. ලස්සනයි. මේ අපේ යාළුවාගේ ගෙවල් හරිය තමයි ඕක එක දාන්න ආවේ. Hello explorers! ඔන්න අපි අද ඉන්නේ රෝමේ ගොඩක් අය ඉතාලියට එන්න කියලා තිබ්බා. ඉතින් අපි ඉතාලියේ ඉන්නේ දැන්. රෝම් තමයි ඉතාලි වල කැපිටල් එක. ඉතින් කැපිටල් එකට අපි එන්න හිතුවේ. ඉතින් මෙහෙ තමයි ගොඩක් කට්ටිය කැමති දේවල් බලන්න දේවල් ගොඩක් තියෙන්නේ. ඒ කියන්නේ නේචර් අතින් නෙමෙයි ගොඩක් හිස්ටරි එකට ආස කට්ටිය ගොඩක් කැපිටල් එකට එනවා නේද? ඔව් ලස්සන කියන්නේ බිල්ඩින් ස්ට්‍රක්චර්ස් අපි දැකපු යුරෝපේ වෙනත් රටවල් වල ගොඩක් මහා හාත්පසින්ම වෙනස් ස්ට්‍රක්චර්ස් තමයි රෝමේ බලා ගන්න පුළුවන් වෙන්නේ. වතිකානුව තියෙන්නේ රෝම් වල. ඉතින් වතිකානුවත් අද අපි බලනවා. ඉතින් අපි අද මුලින්ම යන්නේ කොහෙද? කොලොසියම් කියලා කියන අර ඉස්සර ග්ලැඩියේටර්ස්ලා ඉන්නේ ග්ලැඩියේටර්ස්ලා ගහ ගන්න දාන්නේ මැදට. අන්න ඒ ප්ලේස් එක. ඉතින් මේ ප්ලේස් එක ඔයගොල්ලෝ ග්ලැඩියේටර් මූවි එක බලලා තියෙනවා අනිවාර්යෙන් දන්නවා මොකක්ද මේ ප්ලේස් එක කියලා. ඔය ඉතින් අපි විස්තර එතනට ගිහිල්ලාම කියන්න. අපි මල්ලිලා දෙන්නෙක් එක්ක යන්නේ. hello. මේ දේ තමයි අපිත් එක්ක යන්නේ. නෑ ලැජ්ජද? ඉතින් අපි කොලොසියම් එක ගාවට ආවා. කොලොසියම් එක ගාව ඇතුළට යන වෙනම එන්ට්‍රන්ස් ටිකට් එකක් ගන්න ඕනේ. ඔන්ලයින් තමයි මේ දවස්වල ටිකට් එක ගන්න ඕනේ. මොකද මේ දවස්වල කොවිඩ් සිටුේෂන් එකත් එක්ක ඒගොල්ලන්ගේ ටිකට්ස් මෙතන එන්ට්‍රන්ස් එකේ ඉෂුව කරන්නේ නැහැ. අනිත් එක හරිම ක්‍රවුඩඩ් නේ. ඔව් හරිම ක්‍රවුඩඩ් ඇතුලේ. අනිත් එක මේ මෙතනින් ටිකට් දෙන ගයිඩ්ස්ලා ඉන්නවා. ඒගොල්ලන්ගෙන් ටිකට්ස් අරන් යන්න පුළුවන් ටුවර්ස් අරගෙන මේ ගෲප් එකක් එක්ක. ඉතින් අපි හිතුවා එච්චර ගෲප් එකක් එක්ක අපිට යන්න අවශ්‍යතාවයක් නැහැ කියලා. මොකද ඒක පොඩ ගානක් වැඩි එකිනෙට යුරෝ 35ක් ඉල්ලනවා. වෙලාව මැනේජ් කරගන්නත් ඕනේ නේ. අපිට බලන්න දේවල් තියෙනවා. ඒක ලස්සන තැන් වලට යන්නේ. ඔව් පොඩ්ඩක් මෙතන වටේ බලලා ඔයගලන්ට අයිඩියක් ගන්න පුළුවන් මොන වගේද මේක තියෙන කියලා බිල්ඩින් ස්ට්‍රක්චර් එක කොහොමත් අපි මෙතන බලලා අපි ඊට පස්සේ සිටි සෙන්ටර් එක පැත්තට ඇවිදන් යන්න තමයි හිතන් ඉන්නේ. ඔයගොල්ලෝ ඇතුළට ගියොත් එහෙම අර වගේ උඩට නැගලා උඩින් කොලොසියම් එක ඇතුළේ ඇවිදින්න පුළුවන්. අපි ඇතුළට යන්නේ නැහැ. අපි කොහොමද වටෙන් පෙන්නන්න කොයි වගේද මේක තියෙන්නේ කියලා අපි ඊට පස්සේ අපි දෙන්න අර පැත්තට පොඩ්ඩක් ගිහිල්ලා ඒ පැත්තේ වෝක් එකක් දාලා මේ පැත්තේ ලක්ෂණ ස්ට්‍රක්චර්ස් තියෙනවා පරණ විදිහට හදපු ලංකාවේ නිකන් අර ඉස්සුරුම්මිනි කැටයම් වගේ ඒ කැටයම් වගේ ඒතන අතන තියෙනවා පොඩ්ඩක් ඒ වගේ ඒ ටිකත් බලාගෙන අපි සිටි සෙන්ටර් එක පැත්තට යනවා. Trust the right, don't have to be scary. You just gotta follow the light. You're able to be happy. You can do whatever you like. You don't have to be ready. You don't have to be. I see you hesitating while you're waiting, like somebody's gonna give it to you. You gotta chase it, gotta believe it. කොච්චර රස්නයක් තිබ්බත් මේ බිල්ඩින්ග්ස් මතින් යනකොට හරිම කූල්. මම හිතන්නේ මේවා පරණ බිල්ඩින්ග්ස් ඒ කාලේ ඉඳලා තියෙන හරිම ලස්සනයි වගේම මේ අමුතුම ෆීල් එකක් තියෙනවා මේ මැද්දෙන් ඇවිදගෙන යනකොට. ඔව් පාරවල් මේ ගල් අල්ලලා තියෙන පොළවේ ගොඩක් තැන් වල ගල් අල්ලලා තියෙන අනිත් එක ඒ වගේම බිල්ඩින්ග්ස් වල හරියට මේ ගලෙන් හදලා තියෙන. ඒක මේ මැද්දෙන් යනකොට හරිම කූල්. You can do whatever you like. You don't have to be ready. You just gotta trust the right, don't have to be scary. සෝහානියනේ නෑකෝ ඇතුළට යන්න මමයි දර්ශනය ඇතුළට යනවා බලන්න.
මම අතට තියෙන කියලා මොකද අපේ ගයිඩ් දන්නේ නැහැ අතට මොනවද තියෙන්නේ කියලා. ෆස්ට් ටයිම් මම යන්නේ අනිත් එක මෙතන ලස්සන වතුර මල් තියෙනවා. මෙතන පිටිපස්සෙන් වතුර මලක් තියෙනවා. මේ වතුර බොන්න පුළුවන්. ඒ ඕන තැනක මේ ඉතාලි රෝම වල තියෙන වතුර මල් වලින් බොන්න පුළුවන් වතුර හරි පිරිසුදුයි නේ. පිරිසුදුයි ඒක වතුර. ඒක සීතලයි. ෆ්‍රෙෂ් වෝටර්. ඔය ඉතින් ඔයගොල්ලෝ රෝම් සිටි එකට එනවා නම් එක වතුර බෝතලයක් අරන් ආවම ඇති. ඒක හිස් වුණාට පස්සේ පුරව ගන්න ඕන තරම් තැන් තියෙනවා. Bye. Yes. සෝහානට ඇතුළට එන්න බෑ මොකද මේ චර්ච් එකට ඇතුළට යද්දී නිකන් බඩ පේන්න ඇඟ පේන්න නැඳන් යන්න බෑ. ඉතින් නැඳන් ආපු ඇඳුම පොඩක් පිට හරියෙන් ඕපන් හින්දා ඔයාලා ඇතුළට යන්න බෑ. ඕන මෙතන එළියෙන් ගන්න පුළුවන් නේ අප්පොඩ වැහෙන් රෙදි කැල්ලක් අරන් ඇතුළට බලන්න පුළුවන් යන්න. ඒකට එයා කෝ ඉන්නවා කියලා මම විතරක් ගිහින් බලලා එනවා යාළුවෝ දෙන්නත් එක්ක. ඉතින් මේක ඇතුළට ආවහම මෙන්න මේ වගේ ලොකු හෝල් එකක් තියෙන්නේ. හෝල් එකේ වටේටම චිත්‍ර තියෙනවා, තව එක එක පිළිම තියෙනවා. ඉතින් ලස්සන ඇතුළට ආවම මාරම අමුතු ෆීලිං එකක් තියෙනවා. ඇතුළට ආවම පොඩක් කූල්. අනිත් එක එළිය අවුව ඇවිදලා ආවමත් අමුතුම කූල් එකක් එකට එනවා. ලොකුම ලොකු හෝල් එකක්. ඉතින් හරිම ලස්සනයි ඇතුළට. ඔයාගෙන් අහන්න තියෙනවා මේ ප්‍රශ්නයක්. හරිද? මේකට උත්තරයක් දෙන්න. දැන් අපි මේ රෝම් වල ඉන්නේ. ඉටලි රෝම් වල ඉන්නේ කැපිටල් එකේ. එතකොට මට කියන්න බලන්න රෝමේ ගිනි ගනිද්දි කවුද වීණා වාදනය කරේ? පුලාන උත්තර දෙන්න. මාර රස්සන මෙහානේ රෝමේ ගිනි ගද්දි මං හිතන්නේ වීණා වාදනය කරේ එක්කෝ ජෝතිපාල නැත්තම් හරි මාම කියන්න බෑ කවුද? දන්නේ නැහනේ. දන්නේ. හරි මම ඔයාලට chance එක දෙනවා දෙන්නෙක්ගෙන් ඔක අහලා මට answer එක දෙන්න තව පැයක් ඇතුළත. මේකල රෝම වල තියෙන ප්‍රසිද්ධ තැනක් මේකට කියන්නේ ස්පැනිෂ් ස්ටෙප්ස් කියලා. මේක ඩිසයින් කරලා තියෙන්නේ ෆ්‍රාන්ස්සේ ආකිටෙක්චර් කෙනෙක්. ඉතින් ලස්සන අද මේ ඉස්සරහ වතුර මලක් තියෙනවා. මේ වතුර මලෙත් තියෙන පිරිසිදු වතුර තියෙන බොන්න පුළුවන් වතුර. මිනිස්සු බොනවා මෙතනට ආවම වතුර. මූණ හොදගත්තා. මම ඒ ඇස්සේ මූණත් හොදගත්තා. කුල්නේ. හරි කුල්. මේ මොකද්ද මේ ප්ලේස් එක? මේක ඇවිල්ලා ෆොන්තානා දි ට්‍රේවි. ඉන්නේ මොකද වතුර මලක්? වතුර මලක් දී. මේ අපි මේවල නම් කියන්නේ නැත්නම් අපිට දිව පැටලෙන හින්දා ඇත්තට මල්ලිට තියාගන්න පුළුවන් අපි කිව්වම අපේ දිව පැටලෙනවා. ඒකද අපි නම් කියන්නේ. ආයි නම කියපන්. මටත් පැටලෙනවා ඉතින් ඔම කිව්වා. ෆොන්තානා දි ට්‍රේවි. ගල්වල රගින්න දෙන්නේ අපිට අයින් තියෙනවා මේ නැචරල් අර ඔයගොල්ලන්ට ඇහෙනවද දන්නේ නැහැ ඒගොල්ලෝ විසිල් කර කියන එතන ඉඳ ගන්න එපා කියලා මෙතන මේ තියෙන ලයින් එකේ විතර ඉඳ ගන්න දෙන්නේ. ඔව් අනිත් එක මේ මෙතන එන අයට විශ් එකක් කරලා කාසියක් දාන්න වතුරට. ඉතින් මේ විශ් එක හැදාගෙන කියලා තමයි කියන්නේ. අපි දෙන්නට විශ් එකක් තියන්නේ කරමු. මේ කාසි ගොඩක් දාලා තියෙනවා දිලිසෙනවා මේ උඩේ බලුවම් උඩේ බලුවම් පේනවා. කාසි දාලා තියෙනවා ගොඩක් වතුරට. හරි විශ් එකක් තියෙනවා අපි දෙන්නට කරමු. අපි දෙන්න විශ් එකක් කරන්න යන්නේ විශ් එක තව සතියක් ඇතුළත හරියන්න ඕනේ. හරියනවා නේද? මේ සතියක් ඇතුළත හරියට අපි ඔයාලට කියන්න ඒක හරි කියලාද කියලා. නේද? එහෙනම් දාමු. ඉතින් අපි දැන් යුරෝපයේ travel කරපු අනිත් countries එක බලද්දි
ටූරිස්ට්ලාගෙන් මිනිස්සුන්ගෙන් කියන්නේ මේ ලෝකල්ස්ලා ටූරිස්ට්ලා ඔක්කොම පිටලා ඉන්නවා රෝම් වලට ආවම ටූරිස්ට්ලා කියන්නේ යුරෝපයේම අනිත් පැතිවලින් ආපු කට්ටිය ගොඩක් ඉන්න කියන්නේ නෙදර්ලන්ඩ් ජර්මනිද ගොඩක් ටූරිස්ට්ලා ඇවිල්ලා ඉන්නවා මෙහෙ. ඔව් ඒකකින් හරි පාළුවක් නෑ පාළුවක් නැහැ පාරේ ඇවිල්ලා මාර ක්‍රවුඩඩ්. ඉතින් හිස්ටරි එකට කැමති කට්ටියට තමයි ගොඩක් මේ රෝම් හොඳ. Come cai no fone? Fai il test domani. Domani questa settimana ho fatto il test così lui mi mette tutta la giornata. Fai questo test domani. A scegliere prima quello. Guarda ma cosa ne? Vedete cagamo. Pagamo. Fai il video di che gusti? Mica test per la bana prende. රෝම් ආවම ජෙලාතෝ කියන අයිස්ක්‍රීම් වලට ජෙලාතෝ එකක් කන්න ඕනේ. ජෙලතරියා කියලා කියන අයිස්ක්‍රීම් ෂොප් එකට. ඉතින් අපි ජෙලතරියාගෙන් තමයි මේ ජෙලාතෝ එකක් කන්නේ සෝහානි දාගෙන කරනවා. හරිද? ඔය බං. මායි. පොඩි ඇඹුල් රහවුත් එක්ක එනවා. අපි දැන් වතිකාන් වලට යන්න ට්‍රේන් ස්ටේෂන් එකට ආවා මෙට්‍රෝ ස්ටේෂන් එකට. මේක ට්‍රේන් ස්ටේෂන් නෙවෙයි මෙට්‍රෝ ස්ටේෂන් එක. ඉතින් ඔට්ටාවියානෝ කියලා ස්ටේෂන් එකෙන් තමයි අපි දැන් බහින්න ඕනේ ගිහිල්ලා. මෙහි ට්‍රේන් එකට ඕනම කියන්නේ විනාඩි 100ක් ඇතුළත යුරෝ 1.50යි ගන්න මෙට්‍රෝ එකට. ඒ මෙට්‍රෝ එකට ඒක චාර්ජ් කරාට පස්සේ ඔයාලට බස් එක යන්නත් පුළුවන් විනාඩි 100 ඇතුළත. කියන්නේ එකපාරයි මෙට්‍රෝ එක යන්න පුළුවන් ඊට පස්සේ බස් එක යන්නත් පුළුවන් ඔයාලට ඒ වෙලාව ඇතුළත. වතිකන් සිටි එක ගාවට ආවා. ඉතින් මේක අපිට විතරක් නෙවෙයි මුළු ලෝකෙටම උතුම් ස්ථානයක් නේද? ඔව් ලංකාවේ ගොඩක් ආසයි මෙතෙන්ට එන්න. ඉටලිය આવොත් මේක තමයි එන්ට්‍රන්ස් එකනේ. ඔව් මේක තමයි එන්ට්‍රන්ස් එක. ලස්සනට එන්ට්‍රන්ස් එක දෙන පරණ විදියටම හදලා තියෙන්නේ. අපි අතුරට ගිහලා බලමු කොයි වගේ තියෙයිද කියලා නේද? වදාදි දවසක් වල දවසක් වෙලා මෙච්චර ලොකු සෙනගක් ඉන්නවා කියන්නේ සතියේ වෙන දවස් වලට කියන්නේ වීකෙන්ඩ් එකේ කොච්චර ලොකු සෙනගක් ඇද්ද කියලා හිතා ගන්න පුළුවන්. අදත් ලොකු සෙනගක් ඉන්නවා ඇවිල්ලා වතිකානුව බලන්න. අපේ බකට් ලිස්ට් එකේ තිබ්බ යනවා නේද මේ? බකට් ලිස්ට් එකේ තිබ්බ එකක් තමයි මේක. ඒකකින් තමයි අපි රෝම් වලට ආවේ. අතන ඉඳන් තමයි පාප් වහන්සේ කතා කරන්නේ එළියට ඇවිල්ලා ජාතියම තන්නේ. අතන උඩ ඉඳලා ඔයගොල්ලෝ ටීවී එකේ දැකලා තියෙන එක. ඉතින් වතිකානුවේ බිල්ඩින් එක ඇතුළට යන්න ලයින් එකේ ඉන්න ඕනේ. අන්න අර වගේ queue එකක් තියෙනවා. එතනින් ඒගොල්ලෝ චෙක් කරලා තමයි ඇතුළට යවන්නේ. අපිත් දැන් ලයින් එකට ජොයින් වෙන්න යන්නේ. මේ වගේ බඩ පේන්න අඳින්න බෑ. ඒතර ෂෝට්ස් අඳින්න බෑ. මගේ බඩ පේන්නේ නෑ ෂෝට්ස් උත් නෙමෙයි. ඊපස්සෙන් තමයි පේන්නේ. නෑ මම ස්කිනි එක අඳින්න බෑනේ. ස්කිනි එක අඳින්න බෑ. ස්කිනි ස්කිනි. මම හිතන්නේ ෂෝට්ස් පුළුවන් නේ. ඔව් මේ කැමරා අරන් යන්න බෑ. ඒ කියන්නේ මේක බෑ. බෑග් අරන් යන්න බෑ. බල්ලෝ අරන් යන්න බෑ. කැප් දාන් යන්න බෑ. කැප් එක ගන්නකො. සුවලින්න බෑ. සෝහනට එන්න හම්බුනේ නැහැ. සෝහනේ හඳන් ඉන්න ගවම කොටයි කියලා තියාගත්ත ඇතරින් අපි තමයි මේ මල්ලි දෙන්නේ තමයි අතුරට යන්න වෙන්නේ. නැත්තම් ආයෙ එළියට ගොඩක් දුර ගිහිල්ලා ආයෙ මොකක් හරියක් හොයා ගන්න ඕන අඳින්න. සෝහනේ අතරින් ඉඳන් එන්න බැරුව අපි අතුරට ගිහිල්ලා බලමු කොහොමද කියලා. අපි එළියට වතිකාන් එකෙන් දැන් ඒකට කියන ඔය තුන් දෙනාට අත වතිකාන. දැන් අපි කෑම ඕඩර් කරා. අපි ඕඩර් කරා පීසා වගේ එකකුයි. තව පැස්තා හැකුයි ඕඩර් කරා. බියර් එකක් ගත්තා. ඒක නම කියන්න බෑ ඊයෝ. නෑ ඔයගේ කාබෝනාරි අනිත් එක. ඒක තමයි ආවේ නේ. මම එකක් එන්න දිනවා. එකක් එන්න දිනවා. යාපෝට් එකට යන්න කලින් පොඩි වෙලාවක් වෙන් කරගත්තා. දෙන්නත් එක්කම වතිකාන් එකට ගිහිල්ලා ඒ ලස්සන බලලා එහෙම යාපෝට් එකට යන්න.
ඇස්සල කාසියක් දාන්නේ.